ඔයා ඔය කියන විදියට මං එදා ඔයාව දාලා ගියේ නෑ චූටි පුතා. තාත්තා කෙනෙක් වුණා නම් තමන්ගේ දරුවට ආදරේ වෙන්න ඕනේ. ඒව කොහෙද මේ තාත්තා ළඟ? මම දන්නවනේ මෙයාගේ හැටි. මෙයා තමන් ගැන විතරක් හිතන පූසෙක්. කියන විදියට මං එදා ඔයාව දාලා ගියේ නෑ. එහෙනම් ආපහු එන්නම් කියලා මාව දාලා ගියේ. ඔය ආවද ආපහු? ඔව්. මං ආවා. ඒත් ඔයා එතන හිටියේ. අනේ මේ කට වහගන්න. දැන් මෙතන බොරුවට කෙබරයක් ගොටනවා. රවට්ටන්න මාව මෙතන ආයේ. නෑ. එදා රෑ මොකද දන්නවද ඇත්තටම සිද්ධ වුණේ? ඔහොම ඉන්න චූටි පුතා. මං ඉක්මනට එන්නම්. තාත්ති මං ඒක දැනන් හිටියේ නෑ. මට හිතා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේවත් ඔයාට එන්න තිබුණනේ. මං ආවා. ඔයා ජෝන් එකේ සතුටින් ඉන්නවා එතකොට මම දැක්කා. ඔයාට ඒ ජීවිතේ හොඳයි කියලා මට හිතුණා.